සාදරයෙන් පිළිගන්නවා අන්තර්ජාලය හරහා මුදල් උපයන්න උනන්දුවක් දක්වන සියලුම දෙනාව SL Online Panda YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. යාළුවනේ මං අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලට YouTube video බලලා channel subscribe කරලා වගේ පොඩි වැඩ කරලා මුදල් උපයන්න පුළුවන් සුපිරි වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එකට එන්න ඕන ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලා ඒ ලින්ක් එකෙන් එන්න. හරි යාළුවනේ මං මතක් කරනවා මං channel එකත් එක්ක ඔයා එකතු වෙච්ච කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න, notification bell icon එක ඕල් කරලා තියාගත්තොත් මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝ නොටිෆිකේෂන් එකක් කරා ළඟටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ මේකේ අපිට වෙබ්සයිට් එකේ බලා ගන්න පුළුවන් දැනට අපිට මේකේ යූසර්ස්ලා 85,000 විතර ප්‍රමාණයක්, ලොකු ප්‍රමාණයක් මේකේ රෙජිස්ටර් වෙලා වැඩ කටයුතු කරලා යනවා. ඒ වගේම මේකේ earn කරලා තියෙන ප්‍රමාණයත් ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ අපිට සරල වැඩ කරලා ලේසියෙන් මුදලක් උපයා ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ මේකේ ඔයාලට ඇකවුන්ට් එකක් හදාගන්න ඕනේ. ඇකවුන්ට් එකක් හදාගන්න නම් මෙතන sign up කියන බටන් එක ක්ලික් කරගන්න ඕනේ. අන්න ඒ බටන් එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට sign up form එකක් ෆිල් කරගන්න තියෙනවා. හරි යාළුවනේ ඔයාලට මුලින්ම ගන්න තියෙන යූසර් නේම් එක ලබා දෙන්න, ඔයාලගේ නම ඇතුළත් කරලා අකුරු දෙකක් විතර ලබා දෙන්න, ඉලක්කම් දෙකක් විතර. ඊට පස්සේ ඔයාලට පාස්වර්ඩ් එක ලබා දෙන්න ඕනේ. ඒ පාස්වර්ඩ් එක මෙතෙන්ට ලබා දෙන්න ඕනේ. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට ඊමේල් එකක් ලබා දෙන්න ඕනේ. ඔයාලට ඊමේල් එක ලබා දෙනකොට ඔයාලා වැඩ කරන ඊමේල් එකක්, ඒ කියන්නේ හොඳ වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එක ලබා දෙන්න ඕනේ. ඊමේල් ඇඩ්‍රස් එකට වෙරිෆිකේෂන් ලින්ක් එකක් එනවා. අන්න ඒ ලින්ක් එක ලබා ගන්න ඕන හින්දා ඔයාලා වැඩ කරන එක ලබා දෙන්න. ඒකම මෙතෙන්ට ලබා දීලා ඔයාලගේ මෙතන කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න ඕනේ. ඔයාලට මෙතනින් කන්ට්‍රි එක සිලෙක්ට් කරගන්න පුළුවන් ශ්‍රී ලංකා කියලා. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ශ්‍රී ලංකා පල්ලෙහාට යනකොට ඇති ශ්‍රී ලංකාව ලබා දෙන්න ඕනේ. ඔයාලා දැන් ඉන්න කන්ට්‍රි එකේ ලබා දෙන්න. හරි ඊට පස්සේ ඔයාලගේ ජෙන්ඩර් එක මෙතනින් ලබා දෙන්න ඕනේ මේල්ද ෆීමේල්ද කියලා. ඒ විදිහට ඔයාලා ජෙන්ඩර් එක ලබා දීලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් කැප්චා එකක් තියෙනවා I not robot කියලා. අන්න ඒ කැප්චා එකත් ඔයාලා ෆිල් කරගන්න ඕනේ. ඒ විදිහට ෆිල් කරගෙන මෙතන sign up කියන බටන් එක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඒ විදිහට sign up කියන බටන් එක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට ඔයාලගේ ඇකවුන්ට් එක සාර්ථකව හැදෙනවා. ඊට පස්සේ ඇකවුන්ට් එක වෙරිෆයි කරගන්න කියලා ඔයාලට ඊමේල් එකට වෙරිෆිකේෂන් ඊමේල් එකක් ලබා දෙනවා. හරි යාළුවනේ මේ විදිහට බලා ගන්න පුළුවන් මට දැන් මේ වෙබ්සයිට් එකෙන් මට ඇක්ටිව් ඇකවුන්ට් කියලා මේ විදිහට මේ ඊමේල් ඇඩ්‍රස් එකක් ලබා දීලා තියෙනවා. ඊමේල් එකක් අපිට ආවා, මේල් එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේ මෙතන ක්ලික් කරලා ඔයාලට සාර්ථකව මේ ඇකවුන්ට් එක වෙරිෆයි කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලා ඇකවුන්ට් එක වෙරිෆයි කරගන්න. වෙරිෆයි කරගත්තොත් විතරයි අපිට ඉතුරු වැඩ කටයුතු කරයි යන්න පුළුවන් වෙන්නේ. හරි යාළුවනේ ඔයාලා ඇකවුන්ට් එක සාර්ථකව හදාගත්තට පස්සේ ඇකවුන්ට් එක සාර්ථකව හදාගෙන වෙරිෆයි කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට තමයි මේකේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්, ඩෑෂ්බෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි යාළුවනේ දැන් ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාලට මෙතනින් කොයින් බැලන්ස් එකක් ලබා දීලා තියෙනවා. ඔයාලට කොයින් 100ක විතර බැලන්ස් එකක් මෙතන ලබා දීලා ඇති. ඒ වගේම ඔයාලට ඩොලර් එක ප්‍රමාණයකුත් මෙතන ඇකවුන්ට් බැලන්ස් යටතේ ඔයාලට ලබා දීලා ඇති. ඔයාලා මේක රෙජිස්ටර් වෙනකොට හම්බ වෙන බෝනස් එකක් ඔයාලට මේ බෝනස් එක හැමෝටම ක්ලේම් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ මේ විදිහට තමයි අපිට මේකේ රෙෆර් බෝනස් එක ලැබෙන්නේ. ඔයාලා මගේ රෙෆර් ලින්ක් එකෙන් ඇවිල්ලා ජොයින් වෙනවා නම් ඔයාලට මේ බෝනස් එක ලැබිලා ඇති. හරි යාළුවනේ දැන් අපි බලමු මුලින් ඉඳන් කොහොමද මේකේ වැඩ කටයුතු කරලා යන්නේ කියලා. හරි යාළුවනේ දැන් ඔයාලට මේකේ උපයන්න තියෙන්නේ මෙන්න මේ කොයින්. මේ කොයින් අපිට ඩොලර් විදිහට එක්ස්චේන්ජ් කරලා විත්ඩ්‍රෝ කරගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ දැන් අපි මුලින් ඉඳන් කතා කරමු කොහොමද අපි මේකේ කොයින් earn කරන්නේ කියලා. හරි යාළුවනේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් අපිට earn coin කියලා යටතේ අපිට ගොඩක් දීලා තියෙන ඔප්ෂන් අපිට මේකේ මුදල් earn කරගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා. හරි යාළුවනේ මම මේකේ ලේසියෙන්ම මුදල් උපයන්න පුළුවන් ක්‍රම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් watch video කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක අපිට කැටගරි තුනක් ලබා දීලා තියෙනවා. Add video, your video, watch video. ඔයාලට මේක තෝරගන්න තියෙන්නේ මෙතන watch video කියන එක. ඔයාලා දැන් වීඩියෝ නරඹන්න යන්නේ. ඔයාලා watch video කියන එක ක්ලික් කරගන්න ඕනේ. ඒ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට වීඩියෝ පෙන්නනවා. ඔයාලට මේක YouTube video තමයි නරඹන්න තියෙන්නේ. හරි යාළුවනේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට වීඩියෝ ලබා දෙනවා. ඔයාලට මෙතනින් පෙන්නනවා හම්බෙන කොයින් ප්‍රමාණයක් තියෙනවා. හරි යාළුවනේ ඔයාලට මුලින්ම ලබා දෙන වීඩියෝ වලට ඔයාලට කොයින් 10 ගානේ ගෙවනවා. ඔයාලට ඒ 10 ගානේ ගෙවන වීඩියෝ නරඹන්න පුළුවන්. හරි යාළුවනේ දැන් පෙන්නන්නේ මං ඒ 10 ගානේ පෙන්නන වීඩියෝ ටික නැරඹුවා. ඊට පස්සේ ඔයාලට කොයින් 0.75 ගානේ ඔයාලට earn කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලා ඒ කොයින් 10 ගානේ හම්බෙන එක ඔයාලා කරගන්න. ඔයාලට මුලින්ම පෙන්නන්නේ ඒ වීඩියෝ තමා. හරි යාළුවනේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට වීඩියෝ වොච් කියන එකට ක්ලික් කරගන්න ඕනේ. වොච් කියන එකට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට YouTube video එකක් ලබා දෙනවා.. හරි යාළුවනේ, ඊට පස්සේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ YouTube icon එක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට වීඩියෝ එක ප්ලේ වෙනවා. හරි යාළුවනේ, ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයාලට ටයිම් එක කවුන්ට් වෙනවා. ඔයාලට තප්පර 90ක විතර ප්‍රමාණයක් ඉන්න ඕනේ. 90ක් විතර බැලුවට පස්සේ ඔයාලට මේකේ කොයින් ප්‍රමාණය සාර්ථක ඔයාලගේ කොයින් කියන තැනට ඔයාලගේ මෙතන කොයින් කියන තැනට මේකේ බැලන්ස් එක එකතු වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඔටෝමැටිකලි ඒක එකතු වෙනවා. ඔයාලට ඒ විදිහට සාර්ථකව YouTube video බලලා මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, ඊළඟ ඔප්ෂන් එක විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඊට පස්සේ තියෙනවා වෙබ්සයිට් කියලා. අන්න ඒ වෙබ්සයිට් කියන එකට ක්ලික් කරලා ඔයාලට මේ විසිට් වෙබ්සයිට් කියන එකට ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට දැන් තියෙන මේකේ වෙබ්සයිට් වලට විසිට් කරලා මුදල් earn කරගන්න. හරි යාළුවනේ, ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට මෙතන වෙබ්සයිට් එක ලබා දීලා තියෙනවා. මේ වෙබ්සයිට් එකේ අපිට විසිට් කරන්න තියෙන විසිට් කරනකොට අපිට කොයින් එක ප්‍රමාණයක් හම්බ වෙනවා. හරි යාළුවනේ, මේ විදිහට විසිට් කියන එකට ක්ලික් කරගන්න තියෙන්නේ. ඒ විදිහට විසිට් කියන එකට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට උඩින් ටයිම් එකක් කවුන්ට් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට උඩින් ටයිම් එකක් කවුන්ට් වෙනවා. අන්න ඒ ටයිම් එක කවුන්ට් වෙලා ඉවර වෙනකන් ඔයාලට මේ වෙබ්සයිට් එකේ රැඳී ඉන්න ඕනේ. ඒ විදිහට ඔයාලා රැඳී හිටියට පස්සේ ඔයාලට ඒ අදාළ කොයින් ප්‍රමාණය ඔයාලගේ ඇකවුන්ට් බැලන්ස් එකට ඇඩ් වෙනවා. හරි යාළුවනේ, මේ විදිහට ඔයාලට මේකේ වෙබ්සයිට් විසිට් කරලත් මේකේ මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් අපිට ලබා දීලා තියෙන ෂෝට් ලින්ක් කියලා ඔප්ෂන් එකක්. අන්න ඒකට ක්ලික් කරගන්න ඕනේ. ඒකට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට ෂෝට් ලින්ක් එකක් ලබා දීලා තියෙනවා. ඔයාලට මේ මෙතන විසිට් කියන එකට ක්ලික් කරගන්න පුළුවන්. ඒ විදිහට විසිට් කියන එකට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට වෙබ්සයිට් එකට අරගෙන යනවා. හරි යාළුවනේ, දැන් ඔයාලට කරන්න තියෙන්නේ හරි යාළුවනේ, දැන් ඔයාලට මෙතනින් ලින්ක් එකක් ලබා දීලා තියෙනවා. අන්න ඒ ලින්ක් එක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඒ ලින්ක් එක උඩ ක්ලික් කරලා ඔයාලට ෂෝට් ලින්ක් ක්ලික් කරන විදිහ දන්නවා ඇති ඔයාලා. ෂෝට් ලින්ක් ක්ලික් කරන විදිහ මම මේක කියලා දෙන්න යන්නේ නෑ. ඔයාලට සාර්ථකව ෂෝට් ලින්ක් ක්ලික් කරලත් ඒකේ මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, ඊට පස්සේ අපිට මේකේ Facebook task complete කරලත් මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. මෙතන Facebook කියන එක ක්ලික් කරගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට Facebook page like කියලා තියෙනවා, Facebook photo like, Facebook share කියලා තියෙනවා. ඔයාලට මේ කැමති ඔප්ෂන් එකක් භාවිතා කරලා මේ විදිහට මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. මේකේ ඔයාලට සමහර වෙලාවට මේකේ පෙන්නනවා, සමහර වෙලාවට පෙන්නන්නේ නෑ. ඔයාලට පෙන්නන වෙලාව බලලා මේකේ Facebook එක හරහත් ඔයාලට මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, ඒ වගේම ඔයාලට මේකේ යටින් තියෙනවා මෙතන Twitter කියලා එකක් තියෙනවා. අන්න ඒ Twitter කියන උඩ ක්ලික් කරලා Twitter follow කරලත් ඔයාලට මේ මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. මේවා ඔයාලට සමහර වෙලාවට පෙන්නනවා, සමහර වෙලාවට පෙන්නන්නේ නෑ. ඔයාලා පෙන්නන වෙලාවක මේකේ ටාස්ක් එක කම්ප්ලීට් කරලා ඔයාලට මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, ඒ විදිහට තමයි මේකේ Twitter එකනුත් ඔයාලට මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේ ඔයාලට මේකේ තව ඔප්ෂන් තියෙනවා. ඔයාලා මේ ඔප්ෂන් try කරලා බලන්න. හරි යාළුවනේ, ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන YouTube කියලා තව ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒකේ තියෙනවා අපිට YouTube views, YouTube like, YouTube subscribe, YouTube favorite කියලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් YouTube views කියන එකට ගියාට පස්සේ ඔයාලට YouTube video බලන්න තියෙනවා. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට උඩින් වීඩියෝ එකක් ලබා දීලා තියෙනවා. අපිට මේ වීඩියෝ එක බලනකොට කොයින් 10ක ප්‍රමාණයක් හම්බ වෙනවා. හරි යාළුවනේ, මං එක වීඩියෝ එකක් ඔයාලට ප්ලේ කරලා පෙන්නන්නම්. හරි යාළුවනේ, මං මේ වීඩියෝ එකට ක්ලික් කරගන්නවා. ඒ විදිහට වීඩියෝ එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපිට මේක තප්පර 20ක විතර ප්‍රමාණයක් තමයි මේ වීඩියෝ එක නරඹන්න තියෙන්නේ. හරි යාළුවනේ, ඔයාලා මේ YouTube සලකුණ උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට වීඩියෝ එක ප්ලේ වෙනවා. වීඩියෝ එක ප්ලේ වෙනකොට ඔයාලට මෙතන තප්පර ගාන කවුන්ට් වෙලා ඉවර වෙනවා. ඒ විදිහට තප්පර ගාන කවුන්ට් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට මේ කොයින් එකතු වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතෙන්ට ඔයාලගේ කොයින් බැලන්ස් එකට එකතු වෙනවා. හරි යාළුවනේ, මම මේක කරලා පෙන්නන්නම්. හරි යාළුවනේ, මම මේ විදිහට වීඩියෝ බලුවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට සක්සස්ෆුල් කියලා ඔයාලට කොයින් 10ක් රිසීව් කරා කියලා තියෙනවා. හරි යාළුවනේ, දැන් ඔයාලා මේ පේජ් එක රීෆ්‍රෙෂ් කරගන්න. මම මේ විදිහට පේජ් එක රීෆ්‍රෙෂ් කරගන්නවා. හරි යාළුවනේ, දැන් බලන්න ඔයාලට බලා ගන්න පුළුවන් මගේ තිබ්බ කොයින් බැලන්ස් එකට මෙතන කොයින් 150 ගාණක් තිබ්බේ. දැන් 161ක් වෙලා තියෙනවා. ඒ විදිහට කොයින් 10ක ප්‍රමාණයක් අපිට එකතු වෙලා තියෙනවා. හරි යාළුවනේ, මේ විදිහට ඔයාලට YouTube video බලලා මේකේ මුදල් earn කරගන්න පුළුවන්. හරි, ඊට පස්සේ YouTube like කියලා තියෙනවා. ඒක දැන් පෙන්වන්නේ නෑ. ඊට පස්සේ ඔයාලට මෙතන YouTube subscribe කියලා තියෙනවා. subscribe කියලා තියෙන එකේ ඔයාලට YouTube channel එක මේ විදිහට තියෙනවා. ඔයාලට මෙතන subscribe button එකට ක්ලික් කරලා ඔයාලට මෙතන subscribe කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒ subscribe කියන එකට ක්ලික් කරලා ඔයාලට YouTube channel එකක් පෙන්නනවා. අන්න ඒ YouTube channel එක subscribe කරාට පස්සේ ඔයාලට coin 9ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒ විදිහට ඔයාලට දවසකට මේකේ ටාස්ක් හම්බ වෙනවා. ඔයාලට මේකේ කිසිම ප්‍රූෆ් එකක්, ඒ කියන්නේ ස්ක්‍රීන්ෂොට් අප්ලෝඩ් කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. මේ ඔප්ෂන් එක භාවිතා කරලා ඔයාලට YouTube එකෙන් සල්ලි earn කරගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, තව අපිට මේකේ earn කරගන්න පුළුවන් ඔප්ෂන් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ජොබ්ස් කියලා තියෙනවා. මේකේ අපිට තියෙන්නේ මයික්‍රෝ ජොබ්ස්. ඒ කියන්නේ අපිට අර මිනි ජොබ් වගේ කම්ප්ලීට් කරලා YouTube channel subscribe කරලා, ඒ වගේම වෙබ්සයිට් විසිට් කරලා, ඒ වගේ ඔයාලට ඒ වගේ ස්ක්‍රීන්ෂොට් අප්ලෝඩ් කරන්න තමයි මේකේ තියෙන්නේ. මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට මේකේ, ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් එක, මේ උඩ තියෙන ජොබ් එක කම්ප්ලීට් කරනකොට අපිට ඩොලර් 4ක ප්‍රමාණයක් ගෙවනවා. මේ විදිහට ඔයාලා මේක කම්ප්ලීට් කරගත්තොත් ඔයාලට ඩොලර් 4ක් earn කරලා ඔයාලට ඒ වලම විත්ඩ්‍රෝ එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, ඒ වගේම මේකේ අපිට කොයින් ලබා දෙන ඒවත් තියෙනවා. ඔයාලට මේ ජොබ්ස් කම්ප්ලීට් කරලත් මේකේ මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලා ලේසිම ක්‍රමය තමයි මේකේ වීඩියෝ බලලා, YouTube video බලලා මුදල් earn කරගන්න එක. හරි යාළුවනේ, අපි දැන් බලමු කොහොමද අපි මේකේ ඉතුරු වැඩ කටයුතු කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ අපිට තියෙනවා මෙතනින් මෝ කියලා ඔප්ෂන් එකක්. අන්න ඒ මෝ කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරගන්න ඕනේ. මේක හොඳට බලා ගන්න, මේක ඔයාලට වැදගත් වෙනවා. හරි යාළුවනේ, ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන coin to cash කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒ coin to cash කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරගන්න. මේ මෙතන තියෙන්නේ. අන්න ඒක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඒක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට මෙතනින් ලබා දීලා තියෙනවා ඔයාලගේ මෙතන තියෙන කොයින්. මෙතනින් හොඳට බලන්න. මෙතන තියෙන කොයින් ඔයාලට මෙතන තියෙන කොයින් ඔයාලට එක්ස්චේන්ජ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට රියල් ඩොලර් විදිහට එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කොයින් 100ක්, කොයින් 100ක් කියන්නේ ඩොලර් එකක්. ඒ විදිහට ඔයාලට මේ කොයින් 100ක්, ඔයාලට 100න් නම් ඔයාලට මේකේ කරගන්න බෑ. ඔයාලට මේකේ අඩුම කොයින් 2000ක ප්‍රමාණයක් තියෙන්න ඕන. ඔයාලට කොයින් 2000 කම්ප්ලීට් කරගත්තොත් ඔයාලට මම මෙතන 2000 ටයිප් කරන්නම්. ඔයාලා කොයින් 2000ක් හොයාගත්තොත් ඔයාලට මේකේ කන්වර්ට් කරගන්න පුළුවන් මේකේ ඩොලර් 20කට. ඒ විදිහට ඔයාලට ඩොලර් 20ක් කන්වර්ට් කරගන්න පුළුවන් ඔයාලට. මෙතන අපි සාමාන්‍ය 100 ගහලා බලමු. 100 ගහලා මෙතන සබ්මිට් කරාට අපිට මේකේ එක්ස්චේන්ජ් කරගන්න බෑ. ඔයාලට බලා ගන්න පුළුවන් අපිට මේකේ කොයින් 2000ක ප්‍රමාණයක් තියෙන්න ඕන කියලා මෙතනින් සඳහන් කරලා තියෙනවා. ඔයාලට කොයින් දෙසීයක් හොයාගත්, දෙදහක් හොයාගත්තොත් ඔයාලට මේකේ සාර්ථකව මේකේ කන්වර්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, මේ විදිහට කන්වර්ට් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ මෙතනින් ඔයාලට ඒ කන්වර්ට් කරපු බැලන්ස් එක බලා ගන්න පුළුවන්. මෙතන ඇකවුන්ට් බැලන්ස් කියන එක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන්. හරි යාළුවනේ, ඒ බැලන්ස් එක තමයි අපිට විත්ඩ්‍රෝ කරන්න තියෙන්නේ. හරි, දැන් බලමු කොහොමද අපි විත්ඩ්‍රෝ කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් අපිට මෝ කියලා ඔප්ෂන් එක තියෙනවා. අන්න ඒකේ තියෙනවා අපිට මෙතන තියෙනවා withdraw money කියලා ඔප්ෂන් එක. අන්න ඒ withdraw money කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක අපිට මිනිමම් අපිට ඩොලර් පහෙන් withdraw එක ලබා ගන්න පුළුවන් අපිට. මෙතන පේමන්ට් මෙතඩ් එක විදිහට අපිට PayPal, Payeer, Bitcoin කියන මේ තුනටම ලබා ගන්න පුළුවන්. හරි යාළුවනේ, මං නම් මේක කියන්නේ PayPal එක ලබා ගන්න කියලා ඔයාලට ලේසියෙන් PayPal එකට ඩොලර් පහක ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන ඊමේල් ඇඩ්‍රස් එක මාරු කරගන්න ඕන නම් පුළුවන්. මෙතන ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක ලබා දෙන්න, PayPal email address එක ලබා දීලා මෙතන සබ්මිට් කියන එකට ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මේකේ මුදල් සාර්ථකව ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, මේ විදිහට ඔයාලට මේකේ ලේසියෙන්ම කිසිම ඩිපොසිට් එකක් නොකර වැඩ කරගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, මේ විදිහට තමයි අපි මේකේ මුදල් විත්ඩ්‍රෝ කරන්නේ. හරි යාළුවනේ, ඒ වගේම ඔයාලට මෙතන VIP plan එකක් බයි කරලා මුදල් earn කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාලට සල්ලි ඩිපොසිට් කරලා මුදල් earn කරගැනීමේ හැකියාව තියෙනවා. මෙතන තියෙනවා VIP members කියලා. හරි යාළුවනේ, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක අපිට මෙතන ලබා දීලා තියෙනවා ෆ්‍රී ප්ලෑන් එක. අපිට මේක ෆ්‍රී ප්ලෑන් එකේ අපිට මේකේ ගෙවන විදිහ ලබා දීලා තියෙනවා. ඒ වගේම අපිට VIP plan එකක් බයි කරන්න පුළුවන්. VIP plan එක බයි කරනවා නම් අපිට ඩොලර් දහයයි දශම අනු නවයක ප්‍රමාණයක්, ඒ කියන්නේ අපිට ඩොලර් එකොළහක් විතර තියෙන්න ඕනේ. එකොළහක් විතර ලබා දීලා ඔයාලට VIP plan එක බයි කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලා කැමති නම් VIP plan එකක් බයි කරන්න කියලා මතක් කරනවා. මං නම් කියන්නේ මේකේ ෆ්‍රී ප්ලෑන් එකේ වැඩ කරලා අපිට විත්ඩ්‍රෝ එකක් ලබා ගන්න පුළුවන් හින්දා ඔයාලා ෆ්‍රී ප්ලෑන් එකේම වැඩ කරලා විත්ඩ්‍රෝ එකක් ලබා ගන්න. හරි යාළුවනේ, ඒ විදිහට තමයි මේ වෙබ්සයිට් එක ගැන සඳහන් කරන්න තියෙන්නේ. අපි මම මේකේ විත්ඩ්‍රෝ එකක් ලබා ගත්තොත් විත්ඩ්‍රෝවල් ප්‍රූෆ් අරගෙන එන්නම්. හරි යාළුවනේ, අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙන ගමන් අදට වීඩියෝ එකෙන් සමු ගන්නවා. හැමෝටම ජය වේවා.